අයිබෝන් ඔගොන්ට ලෝන් පිසිවල්ට එමියලටස් ඩවන්ලෝඩ් කල් එපා වෙලාද අති වැටලද ඉතින් මං රමික ප්‍ර YouTube චැනලගේ මේකට විසඳුමක් ලෙස ෆිනික්ස් OS දාගන්න විදිහ අද කියලා දෙන්න යනවා ඔයගොල්ලෝගේ ලැප්ටොප් වලට. ඔයගොල්ලෝ දන්නවද මේ ෆිනික්ස් OS කියන්නේ මොකක්ද කියලා? දන්නේ නැති අයට මං කියලා දෙන්නම් මොකක්ද කියලා. ඉතින් මේ ෆිනික්ස් OS කියන්නේ ඔයගොල්ලෝගේ ලැප්ටොප් එක සහ ලැප්ටොප් එකේ Windows unit එක සහ Android unit එක තමයි මේ ෆිනික්ස් OS කියන්නේ. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට ලැප්ටොප් එකට ඇතුල් වෙද්දී ඔයාලට ඕන ලැප් එක පාවිච්චි කරන්න පුළුවන් Windows සිස්ටම් එක සහ සිස්ටම් එකක් විදිහට සහ Android සිස්ටම් එකක් විදිහට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. Android කිව්වම ඔයගොල්ලන්ට Play Store මේකේ ඇතුළත් වෙනවා. ඒ කියන්නේ ඔයාගේ emulator එක වගේ. හැබැයි මේ low end කියන කට්ටිය ඒ කියන්නේ ඔයාලට හදිස්සියේදී RAM එක 4GB වුණොත් ඔයගොල්ලෝ දන්නවා ඇති emulators වලින් 4GB RAM එකේ ස්පීඩ් එකම ගන්නෙ නැහැ. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ භාග තමයි ගන්න. ඒ කියන්නේ 8GB නම් 4GB RAM එකක් විදිහේ performance එකක් තමයි ඔයගොල්ලන්ට emulating අත්දකින්න පුළුවන් වෙන්නේ. 4GB RAM තියන අයට 2GB RAM එකේ emulator එකේ අත්දැකීම දකින්න ලැබෙන්නේ. ඒත් මේ Phoenix OS එකේ 4GB RAM එකක් තියෙන කට්ටියට 4GB අත්දැකීමම ලැබෙනවා. 8GB අත්දැකීමම ලැබෙනවා. ඉතින් ඒත් එක්කම ඔයා හිතන්න ඔයාගේ low end එක කියන්නේ ඔයාට graphic නැති PC එකකට ඔයා හිතන්න ඔයා වැඩ කරද්දි ඔයාට දන්නවා ඇති ඔයගොල්ලෝ දැනටමත් ඔයගොල්ලෝ මේ මම කිව්වා වගේ ඔයගොල්ලන්ට BlueStacks වැනි Android මේ system පුළුවන් අර මේ emulators පාවිච්චි කරලා තියෙනවා ඇති. ඉතින් ඒවා හෙන්න slow ආයි නෑ පැය ගණන් යනවා. ඒ වගේම lag වෙනවා stuck වෙනවා PC එක. ඉතින් ඒ වගේ හුඟක් ගැටලු තියෙනවා. ඉතින් මේ Phoenix OS එකේ එහෙම ගැටලු නැහැ. ඇත්තම කිව්වොත් ඔයගොල්ලන්ට ඔයා 4GB RAM එකක් දාගෙනවා හිතන්න වැඩක් කරනවා කියලා වගේ ලැප් එකේ 4GB RAM තියෙන එකක නම් ඔයාට ඒකේ performance එක ලැබෙන්නේ ඔයාට හරියට ඔයා ෆෝන් එක 4GB RAM එකක් තියෙන ෆෝන් එකකින් Android පාවිච්චි කරන අත්දැකීම ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ස්පීඩ් එකේ ඔක්කොම unit ඔක්කොම apps open වෙනවා. ඉතින් අර emulators වලින් open වෙන 2GB ඒ කියන්නේ හෙන්න slow වෙනවා. map එකක් open කරන්න ගියාම හෙන්න පැය ගණක් විතර යනවා සමහර app වලට. මේකේ එහෙම නෑ. මේකේ අර ෆෝන් එකේ පාවිච්චි කරන ස්පීඩ් එක වලට අත් ගන්න පුළුවන්. ඉතින් වැඩි වෙලා ගන්න තු මේක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා අපි යන් එන වීඩියෝ එකට. එහෙනම් මාව තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරාම මම අලුතෙන් වීඩියෝ දැම්මම හැටියෙන් බලන්න පුළුවන්. එහෙනම් යම් වීඩියෝ එකට මේ තමයි Ramika Pro YouTube channel එක. ඉතින් ඔයගොල්ලෝ මම දැන් කියලා දෙන්නේ කොහොමද මේ Phoenix OS එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම ඔයාලට පල්ලෙහා link එකක් දාලා තියන්නම් මේගොල්ලෝගේ site එකේ. ඉතින් මේ තමයි ඒ link එක click කරාම ඔයගොල්ලන්ට මේ වගේ තමයි interface එක දැක් ගන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලන්ට දෙකක් ඒගොල්ලෝ දාලා තියෙනවා tablet වලට සහ ඔයගොල්ලෝගේ computer එකට. ඉතින් මේ tab තියන අයට tab වලින් දා ගන්නත් පුළුවන් මේ operating system එක. ඉතින් මම දැන් මේක තමයි දාගන්නේ computer නිසා computer එකට දා ගන්නවා. ඉතින් මේ වගේ තමයි ඒගොල්ලෝ ගෙනියන්නේ මේකට ගෙනියනවා. ඉතින් මේක ඉතින් ඒගොල්ලෝ දාලා තියෙනවා download directly කියලා තමයි මේ මෙතන ඔයගොල්ලන්ට පේනවා වගේ. ඉතින් මේ තියෙනවා Phoenix OS කියලා මෙතන ගහලම තියෙනවා. ඒගොල්ලෝගේ මේ download කරන එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ඔයගොල්ලන්ට දැක්ක හැටිම තියෙනවා Android versions දෙකක් තියෙනවා. ඒකේ 5.1 සහ 7.1 කියන Android version දෙක තමයි ඒගොල්ලෝ දැන් දාලා තියෙන්නේ. ඉතින් 7.1 ඒගොල්ලෝ minimum recommend කරලා තියෙන්නේ මේක දාගන්න කියලා i3 graphic නැති අයට විතරයි. i3 වලින් පල්ලෙහාට graphic නැති අයට i3 වලින් පල්ලෙහා graphic නැති machine වලට Android 5.1 කියන version එක දාගන්නට වෙනවා. ඉතින් ඒගොල්ලන්ට graphic තියෙනවා නම් මම නම් මේක අවුලක් නැහැ කියලා recommend කරනවා. ඉතින් යාළුවනේ මම දැන් මේ Android 7.1 කියන එක තමයි දැන් download කරන්න යන්නේ. ඒකල download කරන විදිහ options දෙකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. Google එක සහ මේක කියලා. ඉතින් මේ විදිහට දෙකක්ම තියෙනවා. නිල් පාට එකේ තියෙන. නිල් පාට එක තමයි මම අද කරන්නේ download කරන විදිහ. ඉතින් මේක තියෙනවා මේක ඕනේ මැෂින් එකකට දාගන්න පුළුවන් අවුලක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ intro එක යට තියෙන්නේ. ඉතින් මම මේ download කියන එක click කරනවා. download කියන එක click කරාම මේ වගේ පොඩි load එකක් වෙනවා. නිල් පාට download එක මම click කරා. ඉතින් ඔයාලට මේක කෙලින්ම ඒගොල්ලෝ දෙනවා මේ download කරගන්න කියලා. ඉතින් මේ create account කියලා මේක වැටෙනවා. ඒ
ඕනේ join now පිස්සු කරා කියනවා පිස්සු කතා කියනවා මේ පොඩ්ඩක් වෙලා කියන මේ උඩට mouse point එක උඩ ගෙනිච්චාම මේ ඒගොල්ලෝගේ setup එක පෙන්වනවා download කරන්න මේ setup එක. ඉතින් මේ පෙන්වනවා install කියලා Phoenix OS install කියලා තමයි මේක වැටෙනවා ඒගොල්ලන්ට හැම කෙනෙක්ටම මේකේ 634.9 MB වෙනවා. එච්චර ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ හැම කෙනෙක්ම මේක දාගන්න අවුලක් නැහැ මේ හැකින් ප්‍රශ්න මොකක්වත් නැහැ. ඉතින් මේ download කියන එක click කරාම ඔයගොල්ලන්ට download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක download එකට පොඩ්ඩ වෙලාවක් යයි යාළුවනේ. මේක ආයිසරයක් download වෙනවා දෙපාරක් විතර. බොහෝ දුරට එක සැරයක් කරන්නේ. ඉතින් කොහොම හරි download වුණායින් පස්සේ ඔයගොල්ලන්ට ඒක ඔයගොල්ලන්ගේ downloads වලට මේ ගියාම ඒකත් පෙන්නුම් කරනවා ඕන මම පෙන්නන්නම්. මේ තියෙන downloads වලට මම දැන් යනවා. ඒ ගියාම මේ වගේ ඒගොල්ලන්ගේ setup එක මේ විදිහට දක්නන්න ලැබෙනවා. මේ තියෙන්නේ ඒ setup එක මේ set එක නෙවෙයි මේ තියෙන Phoenix OS install කියලා. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝගේ තියෙනවා booting එකක් මේ disable කරගන්න තියෙන ඔයගොල්ලෝගේ lap එකේ ඒක කරගන්න ඕනේ නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක disable කරන්න නම් BIOS වලට යන්න ඕනේ. මේ BIOS වලට යන ටික හොඳට බලාගන්න. පොඩ්ඩක්වත් වරද්ද ගන්න එපා මම මේ කරන ටික. ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. එහෙනම් අපි ඉක්මනට BIOS වලට ගිහිල්ලා disable booting mode එක booting secure booting mode එක තමයි disable කරන්නේ. එහෙනම් අපි යමු ඒකට. ඔයගොල්ලෝ Windows icon එක click කරලා යන්න settings වලට ගිහිල්ලා ඔයගොල්ලෝ ඒකේ select කරගන්න ඕනේ update and security කියන එක. ඒකට ගියාම ඔයගොල්ලන්ට තියෙනවා යටට ගියාම recovery කියලා option එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මම පෙන්නනවා. ඒක ඔබන්න. ඒක ඔබලා advanced startup කියන එක click කරන්න. ඒකේ restart කියන එක යට තියෙන restart එක click කරගන්න. ඉතින් please wait කියලා ඔයගොල්ලන්ට restart වෙනවා machine එක. machine එක restart වෙලා මේ වගේ මේ නිල් පාටට පේනවා. ඒකේ troubleshoot වලට යන්න. ඊට පස්සේ advanced option වලට යන්න. ඊට පස්සේ UFI කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ restart කරන්න. ඉතින් මේ ටික හොඳට කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කෙලින්ම යනවා BIOS වලට. ඒකේ BIOS වල ඔයගොල්ලන්ට arrow keys වලින් තමයි ඔයගොල්ලන්ට ඒක පාලනය කරන්න පුළුවන්. එහාට මෙහාට කරන්න පුළුවන් උඩට පල්ලෙහාට. ඉතින් ඒකේ ඔයගොල්ලෝ අයින එහා පැත්තේ තියෙන එකෙන් උඩ boot කියන option එකට යන්න ඕනේ. ඒකේ ඔයගොල්ලන්ට පේනවා secure boot කියලා එක තියෙනවා. ඒකට යන්න පල්ලෙහා මේ arrow key එක දාන්න use කරා. ඒකේ පරයාලක secure boot කියන එකට යන්න. ඒක disable තමයි මම කරලා තියෙන්නේ. මොකද මම කලින් කරලා තියෙන නිසා ඒක enter බා ගන්න. enter බුවාම ඒක disable කරගන්න ඕනේ. ඔයගොල්ලෝගේ enable වෙච්ච තියෙන කට්ටිය disable කරගන්න ඕනේ. ඉතින් arrow keys වලින් ඒක උඩට පල්ලෙහාට උඩ යට තියෙන arrow keys දෙකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ දෙක මේ උඩ පල්ලෙහා කරන්න. ඊට පස්සේ disable එක option එක yes enter ඔබලා exit වලට යන්න. exit වලට ගිහිල්ලා ඒකේ අන්තිමට තියෙන save changes කියලා ඒක මේ enter කරගන්න. yes කරන්න. ඒකටත් enter ඔබන්න. enter ඔබලා ඔයගොල්ලෝගේ machine එකේ කොනේ තියෙන ESC කියන එක ඒක click කරන්න. click කරාම ඔයාලට මේ වගේ boot වෙලා ඔයගොල්ලන්ට open වෙනවා machine එක. මේ විදිහටම සාමාන්‍ය විදිහටම open වෙනවා. පොඩ්ඩක් වෙනස් වෙනවා මේ open වෙන විදිය. ඊට පස්සේ ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට I log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ ඉතින් අර හරිය පොඩ ස්පීඩ් වෙලා තියෙනස් මගේ ඇති ස්පීඩ් වුණා. ඉතින් ඒ හරිය පොඩි ගැල්ලු දිනවා මට කමෙන්ට් කරන්න ආයිත් මම කියනවා. ඉතින් මම ඔය දාලා තියෙන Dell කට්ටියගේ BIOS විතරයි. HP ලගෙත් ඉතින් ඕකම තමයි තියෙන්නේ. පොඩ්ඩක් වෙනස් HP ලගේ BIOS වල. ඉතින් එක එක ලැප්ටොප් වල එක එක BIOS තියෙන. ඉතින් HP යට මම HP BIOS වල මම link එකක් දාන්න කොහොමද මේක secure boot mode එක disable කරන්න විදිය වීඩියෝ link එකක් යටින් දාන්නම්. අනිත් laptop වලට දාන්නම් links පල්ලෙහා. ඉතින් ඒක බලලා ඔයගොල්ලෝගේ BIOS මේ booting mode මේ secure booting mode එක මේ disable කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මොන හරි ගැටලු තියෙනවනම් මට කියන්න. ඉතින් Phoenix OS දැන් මම කියන්නේ දැන් තමයි ඒක install කරගන්න ඕනේ ඔයගොල්ලෝගේ lap එකට download කරගන්න ඕනේ. ඉතින් ඔන්න දැන් install කරගන්න මම දැන් setup එක right setup එක open කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේ වගේ setup එක ඔයගොල්ලන්ගේ download කරන file මේ setup එක ඔයගොල්ලන්ට මේ වගේ වැටෙනවා. ඒකේ තියෙනවා install කියන ඔයගොල්ලන්ගේ local disk එකට ඒ කියන්නේ ඔයගේ hard disk එකට කෙලින්ම ඔයගේ machine එකටම install කරගන්න පුළුවන්. නැත්නම් USB drive එකට install කරගන්න පුළුවන්. uninstall වෙන්න එපා. uninstall වෙනවා මේක. මේ දෙකෙන් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. මම drive මගේ drive මේ
මේ ලැප්ටොප් එකට දාගන්න නිසා මම දාගන්නවා මේකේ hard disk එකට. මේකේ hard disk වර්ග දෙකක් මේකේ ඔයගොල්ලන්ට පෙන්නුම් කරයි. සමහර අයට 100ක විතරයි. මගේ 100ක විතරයි තියෙන්නේ. ඉතින් මම මේ 100ක දාගන්නවා. ඊ තියෙන කට්ටිය හරි කොහොම හරි වෙන කට්ටිය මේ 100ම දාගන්න. ඉතින් මේක next ඔබා ගන්න. එතකොට next step එක මේක install වෙනවා. ඉතින් install වෙන කලින් ඔයගොල්ලන්ට මේ වගේ අගල අහනවා වගේ hard disk එකෙන් ඔයා කොච්චරක් මෙයා මේකට වෙන් කරගන්නවද කියලා. ඉතින් මේකේ තියෙන 32GB 60GB කියලා තියෙනවා, 8GB තියෙනවා, 4GB තියෙනවා. 8GB 4GB නැතුව ඔයගොල්ලෝ දාගන්න 60GB. ඒ කියන්නේ ලැප් එකක් වගේ කියන්නේ ලැප් ටැබ්ලට් වල මෙමරි එක කොච්චරද එන්නේ වගේ තමයි මේක කියන්නේ වැටෙනවා. කොච්චරක් මේකට වෙනුවෙන් ඔයා hard disk එකෙන් වෙන් කරනවද කොච්චර මෙමරියක් කියලා මේකෙන් ඔයගොල්ලෝ අහන්නේ. ඉතින් මේක මත් ඔය 32 දෙන්න කැමති නම් 32 දෙන්න. 4TB වගේ තියෙන hard disk තියෙන කට්ටිය ඕන 32 දෙන්න. 1TB කැමති කට්ටිය 32 දෙන්න පුළුවන්. මම දීලා තියෙන 60GB දෙනවා මම. ඔයගොල්ලන්ට කැමති නම් 8GB දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ install එකට දාගන්න පුළුවන්. දැන් 60 දාලා මේකේ 60GB මම දාගත්තා. ඔයගොල්ලන්ට කැමති නම් 4 දාගන්න එපා. මේ slow වෙන්න පුළුවන්. install කරගන්න. install කරාම මේ වගේ install එකක් එනවා. මගේ cancel කරගන්න. මොකද මම මේක දාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට install වුණාම අන්තිමේදී මේ වගේ මේ window එකක් ඇවිල්ලා මේ ඒගොල්ලෝ අහනවා මේක run කරන්න කැමතිද කියලා. ඉතින් ඔයගොල්ලෝ run කරන්න කැමති කියලා මේ බටන් එක මේ ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයගොල්ලෝ මැෂින් එක auto restart වෙනවා. restart වෙලා open වෙනවා. open වෙද්දි පොඩ්ඩක් ඔයගොල්ලෝගේ මේ install එකක් වෙයි. පොඩි වෙලාවක install එකක් වෙයි. ඒක එච්චර කල් තියෙන්නේ විනාඩි 10ක විනාඩි 15ක වගේ install එකක් එනවා. ඉතින් යාළුවනේ ඉතින් ඔයාලට ඕපන් කරාම මේ වගේ තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. ඒක ඔයාලට සාමාන්‍ය විදිහට රිෆ්‍රෙෂ් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ තාගේ කම්පියුටර් වගේමයි. ඊට පස්සේ ඒක ඔයගොල්ලෝ හැමතිස්සෙම ඔයගොල්ලෝගේ මේ ඉන්ටර්නෙට් ඔයගොල්ලෝ ඕන් කරගන්න ඕනේ මැනුවලි. මේ ඔටෝ ඕන් වෙන්නේ නැහැ. ඔටෝ ඔයගොල්ලෝ ඕන් කරගන්න ඕනේ. ඉතින් මයි කම්පියුටර් වලට ඔයගොල්ලන්ට යන්න පුළුවන්. මයි කම්පියුටර් නිකන් වගේ PC එකේ තියෙන මයි කම්පියුටර් වගේම තමයි. වෙනසක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේ තියෙන local disk Android system main storage local disk 1 local disk 2 personal space කියලා local disk 1 කියන්නේ ඔයගොල්ලන්ගේ මුළු hard එකේ තියෙන ධාරිතාව. ඉතුරු හතර මේ ඔයගොල්ලන්ගේ මේකේ විසින් හතරකට බෙදලා තියෙනවා. ඔයගොල්ලන්ගේ ඔයා දුන්න 32GB space එකට ඒගොල්ලෝ හතරකට වෙන් කරලා තියෙනවා. ඉතින් යටින් තියෙනවා images videos music files apks. ඊට පස්සේ මේකේ ඔයගොල්ලන්ට downloads අර පේනවා. ඉතින් documents pictures recycle bin එකක් තියෙනවා. ඉතින් recycle bin එකකුත් තියෙනවා. ඉතින් මේ තියෙන අර local disk ටික ඉතින් ඒක cancel කරාම අහලුක දෙයක් නෙමෙයි මේක. සාමාන්‍ය වගේ PC එක වගේමයි. settings වල යන settings වල ඔයගොල්ලෝ ඔය මේ උඩ තියෙන එක ඒගොල්ලෝ on කරගන්න ඕනේ. click කරන්න ඕනේ. click කරලා ඒක apps වලට යන්න. apps වලට ගිහිල්ලා ඒකේ ඔයගොල්ලන්ට වැඩ කරන්න නැති ඒවා disable කරන්න ඕනේ. clock වගේ ඒවා disable කරන්න ඕනේ. වැඩ කරන්න නැති ඒවා. එතකොට ඔයගේ ටිකක් speed වෙනවා. පොඩ්ඩක් performance එක වැඩි වෙනවා. එච්චරයි. ඔයගොල්ලන්ගේ මේ ඔය Google Play service එකයි Google Play Store එකයි Android keyboard කියන එක ඒ තුන විතරක් මේව කරන්න එපා. disable කරන්න එපා. Android keyboard එක disable කරොත් ඔයගොල්ලන්ට keyboard නැති වෙනවා. ඒ කියන්නේ key mappings උත් නැති වෙනවා. එතකොට ඔයාලට keyboard පාවිච්චි කරන්න බෑ. ඉතින් Play Store එකට ගියාම ඔයගොල්ලන්ට මුලින්ම ඔයගොල්ලන්ට sign in කියලා වැටෙනවා. Google එකත් එක්ක මේ වගේ account එකක් එක්ක එන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ලෝක පූජිත PUBG තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන එකක් download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලෝ මේකෙන් download කරන හැම එකක්ම මේ performance එක නිකන් හරියට 4GB RAM එකක් තියෙන PC එකකින් ඔය යනවනේ 4GB RAM එකක් තියෙන phone එකේ performance එක තමයි මට මේකට ලැබෙන්නේ. emulator වලට. ඉතින් මේකේ browser එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති browser එකක් තියෙනවා. ඔයගොල්ලන්ට browser එක ගියාම ඔන්න ඔහොම තමයි පෙන්නන්නේ. ඔය දැන් පෙන්නන විදිහට Google කියලා තියෙනවා. මම පෙන්නන්න. වැරදුනා. ඉතින් Google කියන එක තියෙනවා. බුදුහාම දැන් browser එකට ගියාම ඔය වගේ Google කියලා හතරක් විතර තියෙන Facebook තියෙනවා. Google එකෙන් නෙමෙයි එන්නේ. පොඩ්ඩක් Chinese අකුරු වලින් එයි. ඒක Google වල යටට ගිහිල්ලා English කියලා දාගන්න. අර සිංහල තියෙනවා දැක්කා වගේ ඒක English දාගන්න. කැමතික ක්ලික් කරගන්න English කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔකේ කොච්චරයි ඉතින්
කියන්න තියෙන්නේ මේක කියන්නේ සාමාන්‍ය ස්පීඩ් ආයේ නැහැ. ඉතින් ඔකේ power off කරන්න පුළුවන් උතෙන්ට ගියාම යට තියෙන power off button එකට ගියාම තියෙන sleep restart lock shut down කියලා ඒ හතරම තියෙන ඔයගලන්ට කැමති එකක් කරගන්න පුළුවන්. එහෙනම් ස්තුතියි එහෙනම් මගේ වීඩියෝ එක බැලුවට හැම කෙනෙක්ටම ඔයගොල්ලෝගේ මේ වීඩියෝ එක පිළිබඳව ගැටලු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ මේකට ආස නම් ලයික් කරන්න සහ මේක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට ලයික් කරන්න එහෙනම් ඔයගොල්ලෝ මේ පිළිබඳව ගැටලු තියෙනවා මම කිව්වා වගේ පල්ලෙහා කමෙන්ට් කරන්න. මම ඉස්සරහට මේක පිළිබඳව තවත් වීඩියෝ ගේනවා. ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා පල්ලෙහා කමෙන්ට් කරන්න. එහෙනම් තව දවසක මෙතන Ramika Pro YouTube channel එක. Bye.